අපි එමෙන් සෝම් එකත් එක්ක සෑහෙන කාලයක් ගනුදෙනු කරලා අපි ඉතින් ලස්සන සැලුන් ප්‍රොඩුව එක මේ විදිහට වයිනයිල් කරලා අපි වෙනම කලර් එකකට අපි ඒක ලස්සනට හැදුවා එමෙන් සෝම් එක. විතරක් නෙවෙයි ඉතින් අපි අලුත් එක කොහොමද හැදුවේ කියලා අලුත් එක අපි මේකෙම තව වෙනස් තැනක් ඒක අරගෙන වෙනස්ම විදිහට හැදුවා. ඉතින් ඒක ඔයාලට වීඩියෝ ක්ලිප් වලින් බලන්න පුළුවන්. ඉතින් අපි මේ වෙනකොට එමෙන් සෝම් එකත් එක්ක අවුරුදු 3ක විතර කාලයක් ඉතින් එකට ඉන්නවා. ඉතින් ඒ විතරක් නෙවෙයි ඉතාම සෝදශීලීව අපිත් එක්ක කතා කරලා වයිනයිල් එක කොහොමද වෙනස් වෙන්න ඕනි, එතකොට ග්‍රවුන්ඩ් එකට කොහොමද වෙනස් වෙන්න ඕනි, එතකොට අපි කරන ලොකේෂන් එකට වෙනස් විදියට හිතන කට්ටියක් මේගොල්ලෝ. ඉතින් ඒගොල්ලෝ ලස්සන ප්ලෑන් කරලා දුන්නා මට වැඩේ. විශේෂයෙන්ම කාර්යබහුල තැනක් වෙලා තියෙනවා මේ හරිය. ඉතින් ඒ හැම දෙයක්ම හරියට ඔරොත්තු දීලා අවුරුදු දැන් 3කට වගේ කිට්ටු වෙන්න එනවා. ඉතින් කිසිම හිරිවීමක් නැතුව ඉතාම ලස්සනට තියෙනවා. ඉතින් මේ විදියට අපි මේක කරනත් එක්කම මේ විශ්වාසය මතම අපි අලුත් අපේ වෙනම මේකේ බ්‍රාන්ච් එක කෑල්ලක් අපි වෙනම උඩුතට්ටුවේ ඕපන් කරා. අන්න ඒ විදිහට තමයි ඉතින් අපේ බ්‍රයිඩල් සෙක්ෂන් එක ලස්සනට ඉමේජ් හෝම් ප්ලෑන් කරලා හදපු ඒ කෑල්ල තියෙන. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති වීඩියෝස්. ඉතින් ඒ වගේම ඔයාලටත් ගෙදර ඒ වගේ ලස්සනට වෙනස් විදිහට ඔයාලා කැමති විදිහට ඒ ආකාරයට හදා ගන්නවා නම් කතා කරන්න ඉමේජ් හෝම් එකට. ඉතින් ඔයාලා හිතේ තියෙන දේ හිතේ හැටියට හදා ගන්නවා නම් ඉමේජ් හෝම්. Thank you.